අයිබෝන් එකතුන නීමස් ටේටප් චනලත් එක් දවි කතා කරන්න HTML ගැන HTML කළ කියන්නේ වෙබ් අඩවි නිර්මාණය වෙලා තියෙන භාෂාව. ඉතින් HTML ඉගෙන ගත්තොත් අපට පුළ වෙබ් අඩවි නිර්මාණය සඳහා යොමුවෙන්න වෙබ් අඩවි නිර්මාණය සඳහා යොමුවෙන්න තියෙන පළමු අදියර තමයි HTML කියලා කියන්නේ. ඉතින් අපි බලමු HTML කියන්නේ මොකක්ද සහ HTML වලින් කෝඩින් කරන්න කොහොමද කියලා. HTML ඉගෙන ගන්නදී අපි ඉගෙන ගන්න ඕන බේසික්ස් ටිකක් තියෙනවා. ඉතින් අපි බේසික්ස් ටික මුලින් ඉගෙනගෙන කෝඩින් වලට යමු. HTML කියලා කියන්නේ Hypertext Markup Language. HTML වලින් කෝඩින් කරද්දී අපි ටැග්ස් භාවිතා කරනවා. ටැග්ස් කියලා කියන්නේ මෙන්න මේ වගේ කෝණවරහන් දෙකකින් සීමා වෙන යම් කිසි වචනයක්. මෙතන මම උදාහරණයක් විදිහට ABC කියලා පෙන්වුවට HTML වලදී ඒවට අදාළ වෙනම වචන තියෙනවා. ඉතින් ඕපනින් ටැග් එක කියලා කියන්නේ කෝණවරහන් දෙක ඇතුලේ අපිට අදාළ වචනේ විතරක් ලියලා තියෙන ටැග් එකට. ගොඩාක් ටැග්ස් වලට ක්ලෝසින් ටැග් එකක් තියෙනවා. ක්ලෝසින් ටැග් එක කියලා කියන්නේ ওই විදිහටම කෝණ වරහනට ස්ලෑෂ් එකක් එක්ක තියෙන ටැග් එකට. HTML ටැග් කීපයක් දාන කෝඩ් එකක් ලියනකොට අපි ටැග්ස් ටික ක්ලෝස් කරන්න ඕන ගණිතයේදී වරහන් සුළු කරන ආකාරයට. ඒ කියන්නේ මුලින්ම පටන් ගත්ත ටැග් එක තමයි අවසානයේ ක්ලෝස් කරන්න ඕන. ඒ අතරතුරේදී පටන් ගත්ත සියලුම ටැග්ස් පළමුව ටැග් එක ක්ලෝස් කරනකොට අවසන් වෙලා තියෙන්න ඕන. කිසිම ටැග් එකක් තව ටැග් එකක් හරහා යන්න බෑ. මෙතනදී අපි AB කියලා ටැග්ස් දෙකක් පාවිච්චි කරලා තිනවා. A ටැග් එක මුලින් පටන් ගත්තා ඒක අවසානයේ ක්ලෝස් කරා. ඒ වගේම B ටැග් එක දෙවෙනිට පටන් ගත්තා ඒක අවසානයේ කලින් ක්ලෝස් කරලා තියෙනවා. හරි අපි යමු කෝඩින් පාර්ට් එකට. ඉතින් අපි මේකට පාවිච්චි කරන notepad. ඉතින් අපි notepad එක සර්ච් කරගන්නවා. මේ තියෙන notepad. ඊට පස්සේ මෙතන අපි course size එක ටිකක් ලෝ කරගන්නවා. අපි මුලින් පාවිච්චි කරන ටැග් එක තමයි HTML කියලා කියන්නේ. HTML ටැග් එකට HTML ඕපනින් වගේම HTML ක්ලෝසින් ටැග් එකකුත් තියෙනවා. ඒකත් මේ විදිහටම ටයිප් කරගන්නවා. මේ අතර තමයි සියලුම ටැග්ස් ටයිප් වෙන්නේ අපිට වෙබ් පිටුවේ දර්ශනය වෙන්න ඕන ඒවායි. එතකොට මේ ටැග් දෙක අතර ටයිප් වෙන්න ඕන ටැග්ස් ಜಾති ගත්තාම ඒක වර්ග දෙකකට බෙදෙනවා. එකක් තමයි head ටැග් එක, අනිත් එක තමයි body ටැග් එක. හිස කොටස සහ කඳ කොටස කියලා කොටස් දෙකක් තියෙනවා. ටැග් එකේ නම head. ඒ වගේම ඒකට තියෙනවා closing ටැග් එකක්. මේ අතර ලියවෙන්න ඕන ටැග්ස් කීපයක් තියෙනවා. ඒ වගේම අපි බලමු ඊළඟ එක body tag එක. ඒකේ closing tag එකකුත් තියෙනවා. මේ අතරත් tags ලියවෙනවා. head tag එක අතර ලියවෙන එක tag එකක් තමයි title කියන්නේ. title කියලා කියන්නේ web page එකේ උඩ දර්ශනය වෙන මාතෘකාව. ඒකට කලින් වගේම closing tag එකක් තියෙනවා. මේ tag දෙක අතර තමයි අපිට අවශ්‍ය මාතෘකාව ලියා ගන්න ඕන. අපි මෙතන දෙමු e-master කියලා. අපි සාමාන්‍යයෙන් වෙබ් බ්‍රවුසර් එකක් බලුවට පස්සේ වෙබ් බ්‍රවුසර් එකේ මෙන්න මෙතන පේන නම තමයි අපි ඔය title tag එකේ දෙන්නේ. අපි head එකෙන් පොඩ්ඩක් පහළට ගිහිල්ලා body tag එකේ ගත්තොත් එහෙම අපි වෙබ් පිටුවේ මොනවා හරි පේන්න ඕන නම් අපි ඒක ලියන්නේ මෙන්න මෙතන. අපි ඒකට දෙමු this is first කියලා. දැන් අපි ලියුව විදිහට පේන්න ඕන මාතෘකාව විදිහට e-masterත් වෙබ් පිටුව ඇතුළත this is first කියලා පේන්න ඕන. අපි අනවශ්‍ය දා අයින් කරොත් මෙන්න මේ විදිහට තමයි ඒක තියෙන්නේ. මෙතන අපි ටයිටල් එක ක්ලෝස් කරලා නැහැ. ඊට පස්සේ අපි මේක බලමු සේව් කරන්න කොහොමද කියලා. ෆයිල්ස් වලට ගිහිල්ලා save as දෙන්න ඕන. මම මේක සේව් කරන ඩෙස්ක්ටොප් එකට. මම මේකට නම දෙනවා first කියලා. අනිවාර්යයෙන්ම සේව් කරද්දී .html කියලා දෙන්න ඕනේ. ඊට පස්සේ අපි සේව් කරාට පස්සේ ආවට දකින්න පුළුවන් මෙන්න මේ වගේ අයිකන් එකක් ක්‍රියේට් වෙනවා ඩෙස්ක්ටොප් එකේ. ඒක ඕපන් කරාට පස්සේ ආවට බලන්න පුළුවන් වෙබ් බ්‍රවුසර් එකෙන් ඕපන් වෙනවා. ටයිටල් එක විදිහට e-master එකේ පේනවා. ඒ වගේම වෙබ් පිටුවේ පේනවා this is first කියලා.
එතකොට ඔයාලට පැහැදිලි ඇති හෙඩ් එකේ ලිව්ව ටයිටල් ටැග් එක තමයි උඩින් පෙනුනේ. ඒ වගේම බොඩි ටැග් එක ලියපේව තමයි ඊට පහළින් වෙබ් බ්‍රවුසර් එකේ පෙනුනේ. අපි බලමු මේකට මාතෘකාවක් දාන්නේ කොහොමද කියලා. මාතෘකාව කියන්නේ හෙඩර්. අපි පාවිච්චි කරනවා h ටැග් එක. මේකට තියෙනවා levels 6ක්. h1 h2 h3 කියලා h6 වෙනකන් තියෙනවා. h1 එක තමයි අපිට දකින්න පුළුවන් ලොකුම ටැග් එක. h1 එකට opening වගේම closing ටැග් එකකුත් තියෙනවා. මේ අතර අපි ලියන වචනය මාතෘකාවක් විදියට වෙබ් පිටුවේ පේනවා. මේකට අපි දෙමු topic 1 කියලා. අපි මේක ආයි සේව් කරනවා. මෙතන ගිහලා සේව් හරි control S හරි දෙනවා. ඊට පස්සේ වෙබ් බ්‍රවුසර් එකේ වෙන වෙබ් පිටුවට ගිහලා රිෆ්‍රෙෂ් කරාට පස්සේ topic 1 කියලා header එකක් දකින්න පුළුවන්. කිව්වා levels කීපයක headers තියෙනවා කියලා. ඉතින් අපි බලමු ඉතුරුව කොහොමද කියලා. මම මේක copy කරලා වලට paste කරලා මේ h1 එක h2 h3 විදියට සේර වෙනස් කරගෙන යනවා. topic 1 ඒ විදිහටම තියලා අපි බලමු සේව් කරලා කොහොමද පේන්නේ කියලා. වෙබ් බ්‍රවුසර් එකකින් බැලුවට පස්සේ ඔයාලට පේනවා රිෆ්‍රෙෂ් කරාට පස්සේ පේනවා මේ විදිහට header එක එන්න කුඩා වෙයි කියලා ගිහින් තියෙනවා. එතකොට අපිට මේ විදිහට type කරොත් පුළුවන් header එක අපිට අවශ්‍ය ප්‍රමාණයට තියාගන්න. ඉතින් අද අපි කතා කරා HTML කියන්නේ මොකක්ද? HTML කෝඩ් ලියන්නේ කොහොමද? ගොඩාක්ම බේසික් කෝඩ්ස් කීපයක් අද අපි කතා කරා. ඊළඟ ටැග්ස් කොහොමද ලියන්නේ කියලා ඊළඟ වීඩියෝ එකෙන්. ඉතින් try කරලා බලන්න. subscribe කරලා තියාගන්න අපිව ඊළඟ වීඩියෝස් වලට දකින්න පුළුවන්.